තීතා වර්ජනයක් ඇතිනේ. අද නම් ආවා දෙපතාවක් නගරාධිපති වෙලා හිටියා. අද ඇවිල්ලා තියෙනවා නොඑන්නම තුන්වෙනි වතාවට එතුමා. ඇත්තටම නන්දන ගුණතිලක කියන්නේ හොඳ මානව හිතවාදී දේශපාලන චරිතයක්. මම ඔබ දන්නවා දීර්ඝ කාලයක ඉඳලා මොකද ඔහු ප්‍රධාන ලේකම් හැටියට හිටියා ජනතා විමුක්ති පෙරමුණේ. ඒත් එක්කම ඔහු පාර්ලිමේන්තුව නියෝජනය කරා මම හිතන්නේ අවුරුදු 10කට වඩා වැඩි කාලයක්. ඒතකොට මගේ මතකයේ හොඳටම ඔහු ලඟ වුණේ නන්දන ගුණතිලක මහතාත් මමත් වගේ සෝමවංශ අමරසිංහ හිටපු නායකතුමන් අපි තුන්දෙනාම ගියා චීනේ. ඒ චීනයේ දේශපාලන ආසියාවේ දේශපාලන පක්ෂවල නායකයන්ගේ සමුළුවකට ඒ ගිය අවස්ථාවේදී මට නන්දනව හුඟක් ළඟින් ආශ්‍රය කරන්න අවකාශය ලැබුණා. ඒ ඔහුගේ දේශපාලන අදහස් දේශපාලන ගැටපැවතුම් ගත්තාම මම හිතනවා බොහොම සාධාරණ ඒ වගේම ඔහුගේ විවේචන උනත් යුක්ති සහගත විවේචන හැම විටම තිබුණේ. ඉතින් අගය කරන්න ඕන දේශපාලන චරිතයක්. ඔහු දරුවේ තදබල වාමාංශික දේශපාලන අදහස්. හැබැයි ඒ වුණාට හැම විටම අනිත් අයටත් ගරු කරා. ඒක තමයි ඔහුගේ තිබුණ විශේෂත්වය. බොහොම ස්තුතියි. චන්ද්‍රසේන විජේසිංහ කිව්වහම ඉතින් පරිණිය අය ඔක්කොමලා දන්නවා. නන්දන ගුණතිලක කියන්නේ ඔබතුමාලගේ සටන් සගයෙක්. ඉදා. මොකද ඒ සටන් සගයාගේ වියෝව ගැන හිතෙන්නේ? ඇත්තට මේක බරපතල කම්පනයක් ගෙන දෙන මරණයක් මට. විශේෂයෙන්ම මේ දේශපාලන ව්‍යාපාරේ ගොඩනගන්න මහා දැවැන්ත කැපකිරීමක් කරපු අපි හිරගෙද විදුදි එළියේ මේක නැවත කොහොම හරි ගොඩනගන්න ඕන කියලා කැපකිරීම කරලා ඉදිරිපත් වෙච්ච මිනිහෙක් විදියට ඇත්තටම හරිම වේදනාබරයි මෙවැනි මරණයක් උරුම වීම පිළිබඳ මට නම් මේ මරණය ජනතා විමුක්ති පෙරමුණ කියන මහා දැවැන්ත ව්‍යාපාරය ගොඩනගලා ඒක වෙනත් මාවත් වලට තල්ලු කරගෙන යද්දී ඒක දරා ගන්න බැරුව එළියට බහපු මිනිස්සු උන් කොතරක හෝ රැඳිලා අපේක්ෂා කළේ යහපත් සමාජයක් යහපත් පරිවර්තනයක්. හැබැයි ඒ ජනතා විමුක්ති පෙරමුණ කියන දේශපාලන ව්‍යාපාරය කොට්ට උරේ අනිත් පැත්ත ගහන්න වගේ වර්තමාන නායකයෝ විසින් ඒ ව්‍යාපාරය අද විනාශ කරලා තියෙනවා. ඒ විනාශ කරපු යථාර්ථයක් ඇතුලේ තමයි මෙවැනි චරිතවල වටිනාකම තව තවත් අපිට දැනෙන්නේ. මොකද අලුත් ව්‍යාපාරයක් නව ව්‍යාපාරයක් රටේ වෙනසකට නායකත්වයේ දී හැකි ව්‍යාපාරයක ඓතිහාසික අවශ්‍යතාවය වඩා දැනෙන මොහොත මේක. එවැනි වෙලාවක මෙවැනි චරිතයක් අපෙන් ඈත් වීම කියන කාරණේ ඇත්තටම දරා ගන්න ඉතාම අමාරු අසීරු කාරණයක්. මම අපේ සටන් සගයට සමු දෙනවා අකමැත්තෙන් නම්. මෙතන කියවුණානේ ඔහු පානදුරේ ජනතාවට හානියක් කළේ නැහැ කියලා. ඔහුට බෙහෙත් ටික ගන්න, පෞද්ගලික වියපැහැදම් කරගන්න. මම හිතන්නේ කිසි කෙනෙක්ගෙන් සල්ලි ඉල්ලුවා කියලා. එහෙම ඉල්ලන්නේ නැතුව පාන්දර ගිහිල්ලා පිටකොටුවේ මාස්ක් එක දාගෙන, කළු පාට තොප්පියක් දාගෙන, කෙහෙල්ගෙන් කරගහලා, බිත්තර පෙට්ටි කරගහලා ජීවත් වෙන අයට. ඒක නිසා මම කිව්වේ කවුරු හරි කඳුලක් ආවොත් කාගේ හරි ඇහැට ඒක පව් නෑ. කාගේ හරි හදවතට සුසුමක් ආවොත් ඒක පව් නෑ. ඒක නිසා නන්දන සහෝදරයා ඇති කරපු මව මේ වෙලාවේ අසනීපෙන් ඉන්නේ. ඒ අම්මට මේ
නන්දන ගුණතිලක ගෞරවයක් ගෙන දුන්නා මිසක් ගෞරවයක් එක්කලේ නෑ. අපේ ගුණතිලක සර්ගේ නම බැබලෙව්වා මිසක් ඒක දුර්වර්ණ කළේ නෑ. පවුලේ සහෝදර සහෝදරියන්ටත් එහෙමයි. අනිකොත් බාප්පා මහත්මා දරුවන්ගේ දරුවන්ටත් එහෙමයි. ආශ්‍රය කරපු අපිටත් එහෙමයි. ඒක නිසා මට පැවරුනේ ස්තුති කතාව කරන්න. මං හිතන්නේ ඒ ස්තුති කතාවේ බර තියෙන්නේ ඒ ආභරණයක් වෙච්ච මිනිහගෙන වචනයක් කිව්වොත් පමණයි. ඒක නිසා නන්දන සහෝදරයා අපි වයසත් එක්ක hina වුණා කාලයක් වාහනේ යනකොට මට වඩා අවුරුදු 11ක් වැඩිමල් මගේ ජ්‍යෙෂ්ඨ ශිෂ්‍යයා ශ්‍රීසුමංගල විද්‍යාලේ ආදිසංගමේ මොනවද ඉල්ලුවේ නගරාධිපතිවරයා හැටියට ඒ සියල්ල අපි ඉෂ්ට කරා. කුණු කන්දක් තිබුණ අවුරුදු 9ක් ශ්‍රීසුමංගල විද්‍යාලයේ ගොඩ ගැහිලා නගර සභාවේ ට්‍රැක්ටර් 17ක් ඇද්දා, ලොකු ට්‍රක් දෙකක් ඇද්දා. සුමංගල විද්‍යාලය පිරිසිදු කරලා දුන්නා. ශ්‍රීසුමංගල විද්‍යාලයේ සුනාමියට අහුවෙච්ච වෙලාවේ අපේ 1500 විතර කණ්ඩායමක් ගිහිල්ලා පාසල සුද්ධ කරන්න නායකත්වයේ දුන්නා. බංග්ලාදේශයෙන් ආපු හමුදාවේ කණ්ඩායම් ස්වේච්ඡාවෙන් ඇවිල්ලා ඉස්කෝලේ වටේම නළලින් ගහලා දුන්නා. පුස්තකාලයට පොත් දුන්නා. ශ්‍රීසුමංගල විද්‍යාලයට ආවරණයක් වුණා. කවුරු හරි කියනවා සුමංගල විද්‍යාලයට මුකුත් උනේ නැහැ කියලා. නෑ, සුමංගල විද්‍යාලයට කරන්න පුළුවන් දේ කරා. ඉතින් පානදුරේ මිනිසුන්ගේ රුපියලක් හරි අද වැය වෙනවනේ මේ වෙනුවෙන්. පානදුරේ මිනිසුන්ගේ වරිපණ මුදල් අද වැය වෙනවනේ නන්දන සහෝදරයාගේ අවසන් කටයුතු වෙනුවෙන්. එතුමට අවසානයේ ප්‍රණාමය දක්වන මේ වැඩසටහනට. ඒක නිසා ඒක ණය මුදලක් නෙමෙයි, මෙවැනි මිනිස්සෙක්ට චොතගුණ සලකන අවස්ථාවක. මහජන මුදල් සාප්පු දාගත්තේ නේ. ඒ නිසා නන්දන සහෝදරයා 21 වෙනිදා හවස මේ දේ සමුගන්න. අපි ඔක්කොම දාලා යනවා. කෙටි කාලයක් ජීවත් වුණා. තව කාලයක් ජීවත් වෙන්න තිබිච්ච චරිතයක්. සමහර වෙලාවට මම හිතනවා නිවැරදි වෛද්‍ය උපදෙස් ගන්න සල්ලි නැති වෙන්නේ නැති. නිවැරදි බෙහෙත ගන්න මුදල් නැති වෙන්නේ නැති. නිශ්චිතව අඛණ්ඩව බෙහෙත් ටික ගන්න සල්ලි නැති වෙන්නේ නැති. හොඳම බෙහෙත් ටික නැතුණාම ශරීරයේ අවයව හානියටපත් වෙනවා. අවංකභාවයේ මග, විශ්වාසනීයත්වයේ මග, ආදරණීය මිනිසෙකුගේ මග තෝරාගත්තාම සමහර කටුක අධ්‍යයනයන් වලට මුහුණ දෙන්න සිදු වෙනවා. ඉතින් මේ අවස්ථාව සූදානම් කරපු අපේ නගර සභාවේ ගරු නගරාධිපති හේම කුමාර සහෝදරයාට, ඒ වගේම ආණ්ඩු පක්ෂයේ උපසභාපතිතුමා, මන්ත්‍රී මණ්ඩලය, පක්ෂ විපක්ෂ සියලුම අපේ සහෝදර මන්ත්‍රීවරුන්ට, ඒ වගේම ලේකම් තුමිය ඇතුළු සියලුම කාර්ය මණ්ඩලයට, පවුල වෙනුවෙන්, ප්‍රියලිය අක්ක වෙනුවෙන්, පුතා වෙනුවෙන්, මංගල අක්ක වෙනුවෙන්, යොකු අක්ක වෙනුවෙන්, අම්මා වෙනුවෙන්, සියලුම දෙනා වෙනුවෙන් ගෞරවනීය ස්තුතිය පුද කරන්න මට පාර දීපුවා මම ඉෂ්ට කරනවා. ඒක නිසා මෙවැනි ඕන මේ රටට මෙවැනි මිනිසුන් අභ්‍යාස කරන්න ඕන පරිපූර්ණ මිනිහෙක් බවට මිනිහෙක් පත් වෙන එක අභ්‍යාසයක්. ඒක නිසා නන්දන ගුණතිලක සහෝදරයාගේ ජීවිතේ ඒ අභ්‍යාසය උහුරු කරන්න ඔබ සැමට ධෛර්ය ශක්තිය ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම නැවත වාරයක් අපි අදහපු දර්ශනය අනුව අපි විශ්වාසයක් කරන්නේ නැවත උත්පත්තියක් සම්බන්ධයෙන්. ඒක නිසා නන්දන සහෝදරයා මේ සමාජයේ යහපත් කිරීම සඳහා කරපු සියලු කැපකිරීම් වලට පානදුර ජනතාවගේ, ඥාති හිත මිත්‍රාදීන්ගේ, ඒ වගේම අපි එකට දේශපාලනය කරපු සහෝදර ක්‍රියාකාරීන්ගේ උණුසුම් සහෝදරත්වය මේ විලාවේ පුද කරමින් නන්දන සහෝදරයාට සුබ ගමන් කියලා ප්‍රාර්ථනා කරනවා. බොහොම ස්තුතියි. කියන්නේ මානවක මන්ත්‍රීවරයෙක් හැටියට නන්දන ගුණතිලක මහත්මයාගේ සභාපතිත්වයේ යටතේ මේ නගර සභාවට ඇවිල්ලා මගේ දේශපාලන ජීවිතය ආරම්භ කරු වර්ෂය. අද මම පානදුර නගර සභාවේ විපක්ෂයේ නියෝජනය කරමින්
අද විපක්ෂයට නායකත්වය ලබා දෙන මට පෞරුෂත්වය ලැබුණේ එදා 2011 වර්ෂයේදී නන්දන ගුණතිලක මැතිතුමාගෙන් ලැබපු පන්නරේ නිසා. අද දේශපාලන ජීවිතේ මා බොහොම ශක්තිමත් මන්ත්‍රීවරයෙක් හැටියට වැඩ කරන්නේ. එදා 2011 වර්ෂයේදී මට මතකයි මේ ඉස්තරහා තිබ්බ සභාපති කාමරේ ඔබතුමා මාව ළඟින් තියාගෙන නගර සභාව තුළ තිබ්බා වූ පරිපාලනය නගරේ පරිපාලනය මට හිතන්නේ ඔබේ දරුවෙකුට වගේ කියලා දුන්න එකම මන්ත්‍රීවරයා මම. එදාගරු සභාපතිතුමා මට මතකයි 2011 වර්ෂයේදී ඇතැම් විට මන්ත්‍රීවරු විරුද්ධ වුණ කමිටු වල මා සහභාගී වෙද්දී හැබැයි මන්ත්‍රීවරුන්ගේ විරෝධය නොදකා සියලුම කමිටු වලට මට සහභාගී වෙන්න අවසරය දීලා එදා ඔබ මට මේ නගර සභාව තුළ මේ නගර සභාවේ පරිපාලනය කියලා දුන්නා මට පියෙක් වගේ මට මතකයි සභාපතිතුමනි. අද මා ශක්තිමත් මන්ත්‍රීවරයෙක් කියලා හැටියට ඉන්නේ එදා ඔබතුමා දුන්න ඒ පන්නරේ නිසා. නගර සභා ජීවිතය තුළ ඔබතුමා මම හිතන්නේ මන්ත්‍රීවරයෙක් නිර්මාණය කරා නම් පියෙක් දරුවෙක් වගේ ඒ වයන් ඉසුවෙක් නෙමෙයි ඒ මම. ගරු සභාපතිතුමනි අපිට මතකයි 2011 වර්ෂයේදී ඔබතුමා මේ ජරා ජීර්ණ වෙච්ච පානදුර නගරේ බාරගත්තා. ඒ වගේම බොහෝම දුර්වල තැනක තිබ්බ මේ නගර සභාව බාරගත්තා. එදා ඔබතුමාගේ තිබ්බා වූ පරණතභාවය තුළ ඔබතුමාගේ තිබ්බා වූ නායකත්වය තුළ වැඩ කරලා අද වර්තමානයේ සභාපතිතුමාට කිසිම බරපතලක් නැතුව හොඳ ස්ථාවර නගර සභාවක් දීලා තිනවා වැඩ කරන්න. ඒ ගෞරවය ඔබතුමාට හිමි වේ යුතුයි. අද නන්දන ගුණතිලක නාමය වර්තමානයේ වෙනකොට පානදුර ඉතිහාසය තුළ රන් නකුරෙන් ලියවෙනා කර සභාපතිතුමනි ඒ ඔබතුමා කරු වැඩ කොටස මේ නගරයේ දෙවන්ත වැඩ කොටසක් කරේ වෙන කවරෙකු නෙමෙයි ඔබතුමාගේ තිබ්බා වූ දේශපාලන සම්බන්ධතා හරහා ඔබතුමා කරපු වැඩ අපරිමිතයි ගරු සභාපතිතුමනි. සම්බන්ධ වෙලා දේශපාලන කටයුතු කරාට නන්දනම අපිට තරම් අයිතියක් තියෙනවායි කියලා මම හිතන්නේ නැහැ මේ කිසිම දේශපාලන නායකයෙක්. මොකද අපේ රජීව වීරමන් කිව්වා වගේ පානදුරේ බොහොම ගෞරවනීය ප්‍රෞಢ ඉතිහාසයට උරුම හිමිකම් කියන විද්‍යාලයක් තමයි පානදුරේ ශ්‍රී සුමංගල විද්‍යාලය. මේ ශ්‍රී සුමංගල විද්‍යාලයෙන් අධ්‍යාපනය ලැබපු උදවිය අද මේ සෑම ශ්‍රේෂ්ඨයෙක්ම ධනවතුන් ඉන්නවා, ව්‍යාපාරිකයන් ඉන්නවා, උගතුන්, ඒ වගේම වෛද්‍යවරු, ඉංජිනේරුවරු, දේශපාලන චරිත විවිධ ශ්‍රේෂ්ඨයන් තුල නිපුණත්වයට පත් වෙච්ච උදවිය ඉන්නවා. මෙහෙම ඉන්නකොට නන්දන කියන මේ උදාාරතර දේශපාලන චරිතය ඉදා බිහි වුණේ අර ශ්‍රී සුමංගල විද්‍යාලය කියන එක අපි බොහොම අභිමාණයෙන් යුතුව මතක් කරන්නට ඕනේ. මට මතක් වෙනවා 1973 74 කාලවකවානුව අපි අවුරුදු 13 14 කොල්ල කාලේ. ඒ කාලේ මට මතකයි එක්සත් ජාතික පක්ෂයේ මම මෙතන මේ පක්ෂ දේශපාලනයක් කතා කරනු නෙමෙයි. මේ අපේ නිදහන කතාව ගැන කතා කරන්න වෙනකොට ඒ කතාවේ මූල ආරම්භය මට කියන්න සිද්ධ වෙනවා. එතකොට නන්දනත් මමයි නන්දයි අතර අවුරුද්දක වෙනසක් තියෙන්නේ. ජානක සොයිසා අපිට වඩා එක අවුරුද්දක් වැඩිමල්. ඒ කාලේ එක්සත් ජාතික පක්ෂයේ ජයවර්ධන ජනාධිපතිතුමා 1973 මේ පක්ෂේ නායකත්වය බාර අරගෙන පක්ෂ ප්‍රතිසංවිධානය කරන්න ආරම්භ කරපු කාලේ සමාජී ශිෂ්‍ය පෙරමුණ බිහි කරලා ඒකේ නායකත්වය බාර දුන්නේ බොහොම දක්ෂ පක්ෂගන්තිවිත තරුණ නායකයෙක් ඉමිටියාස් බාකිර් මාකර් මැතිතුමාට. ඒ කාලේ ඉමිටියාස් බාකිර් මාකර් මැතිතුමා අපේ ශ්‍රී සුමංගල විද්‍යාලයට ඇවිල්ලා මේ සමවාදී ශිෂ්‍ය පෙරමුණේ තරුණයෝ එකතු කරන්නට වගකීම බාර දුන්නා අපේ මිත්‍ර ජානක සොයිස මහත්මයාට. ඉතින් ජානක බොහොම අමාරුවෙන් පන්ති ගානේ ගිහිල්ලා
යනකොට සමහර අපේ තරුණ සහෝදරයෝ අපිට උසුළු විසුළු කරලා මේ පිස්සෝ කියලා දේශපාලනයට එන්නේ නැණි විරෝධයෙන් සතුටෙන් ඉන්න මිනිස්සු විසක් මේ අද කාලේ ඒ කාලෙත් එහෙමයි. ඒ වෙලාවේ ජානක බොහොම අමාරුවෙන් මමත් නන්දනත් ඔයගේ කීප දෙනෙක් එකතු කරගත්ත 8 දෙනෙක් වගේ මට මතකයේ හැටියට 8 දෙනෙක්ව එකතු කරගත්තා. ඒ එකතු කරගෙන මේ සමාජී ශිෂ්‍ය පෙරමුණ ආරම්භ කරා. ආරම්භ කළ මට මතකයි 1976 වීරසූරිය ශිෂ්‍යයා ඝාතනය කරපු වෙලාවේ අපේ තරමට අපි පාරට බහැලා නන්දනලා අපි බස්වල කළු තෙල් ගාලා අපි ඒ විදිහට අපේ විරෝධය පළ කරා. අන්න එහෙම තමයි එදා නන්දන එතුමාගේ දේශපාලන ව්‍යාපාරය ආරම්භ කරේ. පහු කාලෙක කවුරු නන්දන කියන නන්දන ගුණතිලක කිව්වහම මුළු මහත් රටේම ජනතා විමුක්ති පෙරමුණේ ජනාධිපති අපේක්ෂකයා. නන්දන ගුණතිලක කිව්වහම මේ රටේ ජනතා විමුක්ති පෙරමුණේ අසහාය නායකයෙක්. ඒ වගේම ප්‍රතිපත්තිගරුක ඒ වගේම බොරු අද සමාජය තුල විවිධ දේශපාලන ශ්‍රේෂ්ඨය තුල පිම්බිච්ච බොරු වැඩ බැරි උදවිය තමයි වැඩිපුරම ඉන්නේ. නමුත් නන්දන කියන්නේ තමන් උපතින්ම අරගෙන ආපු සහද කුසලතාවයන් තුල ඒ වගේම එතුමට ආවේනික වෙච්ච මේ දේශපාලන පන්නරය සහ කැපවීම උපතින්ම අරන් ආපු කෙනෙක්. සම්බන්ධ වෙලා දේශපාලන කටයුතු කරාට නන්දනම අපිට තරම් අයිතියක් තියෙනවායි කියලා මම හිතන්නේ නැහැ මේ කිසිම දේශපාලන නායකයෙකුට. මොකද අපේ රජීව වීරමන් කිව්වා වගේ පානදුරේ බොහොම ගෞරවනීය ප්‍රෞಢ ඉතිහාසයට උරුම හිමිකම් කියන විද්‍යාලයක් තමයි පානදුරේ ශ්‍රී සුමංගල විද්‍යාලය. මේ ශ්‍රී සුමංගල විද්‍යාලයෙන් අධ්‍යාපනය ලැබපු උදවිය අද මේ සෑම ශ්‍රේෂ්ඨයෙක්ම ධනවතුන් ඉන්නවා, ව්‍යාපාරිකයන් ඉන්නවා, උගතුන්, ඒ වගේම වෛද්‍යවරු, ඉංජිනේරුවරු, දේශපාලන චරිත විවිධ ශ්‍රේෂ්ඨයන් තුල නිපුණත්වයට පත් වෙච්ච උදවිය ඉන්නවා. මෙහෙම ඉන්නකොට නන්දන කියන මේ උදාාරතර දේශපාලන චරිතය ඉදා බිහි වුණේ අර ශ්‍රී සුමංගල විද්‍යාලය කියන එක අපි බොහොම අභිමාණයෙන් යුතුව මතක් කරන්නට ඕනේ. මට මතක් වෙනවා 1973 74 කාලවකවානුව අපි අවුරුදු 13 14 කොල්ල කාලේ. ඒ කාලේ මට මතකයි එක්සත් ජාතික පක්ෂය මම මෙතන මේ පක්ෂ දේශපාලනයක් කතා කරනු නෙමෙයි. මේ අපේ නිදහන කතාව ගැන කතා කරන්න වෙනකොට ඒ කතාවේ මූල ආරම්භය මට කියන්න සිද්ධ වෙනවා. එතකොට නන්දනත් මමයි නන්දයි අතර අවුරුද්දක වෙනසක් තියෙන්නේ. ජානක සොයිසා අපිට වඩා එක අවුරුද්දක් වැඩිමල්. ඒ කාලේ එක්සත් ජාතික පක්ෂයේ ජේ.ආර්. ජයවර්ධන ජනාධිපතිතුමා 1973 මේ පක්ෂේ නායකත්වය බාර අරගෙන පක්ෂ ප්‍රතිසංවිධානය කරන්න ආරම්භ කරපු කාලේ සමාජී ශිෂ්‍ය පෙරමුණ බිහි කරලා ඒකේ නායකත්වයේ බාර දුන්නේ බොහොම දක්ෂ පක්ෂගන්තිවිත තරුණ නායකයෙක් හිමිටියාස් බාකිර් මාකර් මැතිතුමාට. ඒ කාලේ හිමිටියාස් බාකිර් මාකර් මැතිතුමා අපේ ශ්‍රී සුමංගල විද්‍යාලයට ඇවිල්ලා මේ සමවාදී ශිෂ්‍ය පෙරමුණේ තරුණයෝ එකතු කරන්නට වගකීම බාර දුන්නා අපේ මිත්‍ර ජානක සොයිස මහත්මයාට. ඉතින් ජානක බොහොම අමාරුවෙන් පන්ති ගානේ ගිහිල්ලා යනකොට සමහර අපේ තරුණ සහෝදරයෝ අපිට උසුළු විසුළු කරලා මේ පිස්සෝ කියලා දේශපාලනයට එන්නේ නැණි විරෝධයෙන් සතුටෙන් ඉන්න මිනිස්සු විසක් මේ අද කාලේ ඒ කාලෙත් එහෙමයි. ඒ වෙලාවේ ජානක බොහොම අමාරුවෙන් මමත් නන්දනත් ඔයගේ කීප දෙනෙක් එකතු කරගත්ත 8 දෙනෙක් වගේ මට මතකයේ හැටියට 8 දෙනෙක්ව එකතු කරගත්තා. ඒ එකතු කරගෙන මේ සමාජී ශිෂ්‍ය පෙරමුණ ආරම්භ කරා. ආරම්භ කළ මට මතකයි 1976 වීරසූරිය ශිෂ්‍යයා ඝාතනය කරපු වෙලාවේ අපේ තරමට අපි පාරට බහැලා නන්දනලා අපි බස්වල කළු තෙල් ගාලා අපි ඒ විදිහට අපේ විරෝධය පළ කරා. අන්න එහෙම තමයි එදා නන්දන එතුමාගේ දේශපාලන ව්‍යාපාරය ආරම්භ කරේ. පහු කාලෙක කවුරු නන්දන කියන නන්දන ගුණතිලක කිව්වහම මුළු මහත් රටේම ජනතා විමුක්ති පෙරමුණේ ජනාධිපති අපේක්ෂකයා. නන්දන ගුණතිලක කිව්වහම මේ රටේ ජනතා විමුක්ති පෙරමුණේ අසහාය නායකයෙක්. ඒ වගේම ප්‍රතිපත්තිගරුක
ඒ වගේම බොරු අද සමාජය තුළ විවිධ දේශපාලන ශ්‍රේෂ්ඨය තුළ පිම්බිච්ච බොරු වැඩ බැරි උදවිය තමයි වැඩිපුරම ඉන්නේ. නමුත් නන්දන කියන්නේ තමන් උපතින්ම අරගෙන ආපු සහද කුසලතාවයන් තුළ ඒ වගේම එතුමට ආවේනික වෙච්ච මේ දේශපාලන පන්නරය සහ කැපවීම උපතින්ම අරන් ආපු කෙනෙක්.